ඉතින් යාළුවේ අද කතා කරන ඇප්ලිකේෂන් වල ඩවුන්ලෝඩ් කරලා තිබ්බොත් එහෙම ඔයාට ඩොලර් 30ක් එහෙම නැත්නම් රුපියල් 9000ක් වගේ මුදලක් මේ ඇප්ලිකේෂන් එකේ රෙජිස්ටර් වෙද්දිම ලබා ගන්න චාන්ස් එකක් තියෙනවා. අපි ගිහලා බලමු මෙන්න මේ ඇප්ලිකේෂන් එක මොකද්ද කියලා. ඉතින් මං ඔයාලට මුලින් කිව්වා වගේම ඔයාලට මේ සයිට් එක රෙජිස්ටර් වෙද්දි ඩොලර් 20ක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන මේ ඇප් එක කිරීම මෙන්න වගේ Play Store එකට. ඔයාගේ Android phone එක නම් තියෙන ඔයාලට Play Store එක යූස් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට iOS device එකක් තියෙනවා නම් ඔයාලට මේක කරන්න බෑ. මේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Android device එකක් තියෙන ඔයාට විතරයි. ඉතින් මේ ඇප්ලිකේෂන් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ටච් කරලා ඔයාලට මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් MB 29ක් වගේ වෙන්නේ මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කළා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඕපන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතන ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් නම් create account කියන තැන තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේ create account කියන ටච් එක දාගන්න. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මේකේ තැමිල් වලින් තමයි තියෙන්නේ. ඔයාලට මෙතන ඉංග්‍රීසි වලට මේ කන්වර්ට් කරගන්න පුළුවන් මෙතන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරලා. ඉතින් ඊට පස්සේ අපිට මේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන create account කියන තැනට යන්න. අනිවාර්යෙන්ම ඔයාගේ ලැන්ග්වේජ් එක මාරු කරන් තියන් ඉන්න. එහෙම නැත්නම් එහෙම ඔයාලට මේක පැටලෙන්න පුළුවන්. දැන් ඉතින් ඔයාලා මෙතන create account කියන තැනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් නම් මෙතන Indian, Bangladesh and others කියලා ඔය countries තියෙනවා. ඔයා ඉන්දියාවේ සහ බංග්ලාදේශ නෙමෙයි නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන others කියන තැන ටච් එකක් දාලා ඔයාගේ account එකේ ඊට ස්ටෙප් ටික කම්ප්ලීට් කරගන්න. මෙතන others කියන ටච් එක දාලා ඔයාට මුලින්ම ඔයාගේ ලීගල් නේම් එක ඔයාගේ නම සඳහන් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ email එක සහ ඔයාගේ මෙතන ඉන්වයිට් කෝඩ් කියන තැන මේ ඩිස්ප්ලේ වෙන කෝඩ් එක ලබා දෙන්න. ඉතින් මේ කෝඩ් එක ලබා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේ ලොගින් වෙද්දි ඔයාලට හම්බ වෙන බෝනස් එක ලබා ගන්න. ඒක අනිවාර්යයෙන්ම මෙන්න මේ ඉන්වයිට් කෝඩ් එක ගැන ඔයාගේ ෆිල් වෙලා තියෙන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම email address එක ඔයාගේ ෆෝන් එකේ තියෙන email address එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ වෙරිෆයි කෝඩ් කියන තැනට ටච් එකක් දාලා ඔයාගේ email එකට වෙරිෆයි කෝඩ් එක ගන්න පුළුවන් ඉලක්කම් 6ක. එන්නේ වෙරිෆයි කෝඩ් එක මෙතන එන්ටර් කරලා ඔයාලට පුළුවන් මේකේ ඇකවුන්ට් එක පහසුවෙන්ම ක්‍රියේට් කරගන්න. මතක තියාගන්න Android version එක පහට වැඩි ෆෝන් වල විතරයි ඔයාලට මේක කරගෙන යන්න පුළුවන් වෙන්නේ. මොකද ඉවත ඔයාගේ බයෝමැට්‍රික් එක ඔයාලට අනිවාර්යෙන්ම මේකට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ස්ටෙප් ටික ඔයා කම්ප්ලීට් කරගත්තා නම් ඔයාලට දැන් එන්න පුළුවන් ඔයා ඇකවුන්ට් එක ක්‍රියේට් කරන ඔප්ෂන් එකට. ඔයාලට දැන් create account and secure device කියන ටච් එක දාතට පස්සේ ඔයාගේ බයෝමැට්‍රික් එක යූස් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඇකවුන්ට් එක සිකියර් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් දැන් ඔතන create account කියන ටච් එක දාගත්තා නම් ඔයාගේ ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් මේක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට ඔයාගේ ඇකවුන්ට් එකේ IND secure කියලා ඔප්ෂන් එකක් එනවා. ඔයා අනිවාර්යෙන් මේක සේව් කරලා තියාගන්න ඕනේ. මේක සේව් කරලා තියාගන්න කියන්නේ ඔයාගේ ඇකවුන්ට් එක නැති වුණොත් එහෙම ඇකවුන්ට් එක නැවත රිකවර් කරගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ ඔයාගේ කෝඩ් එක යූස් කරලා. මේ කෝඩ් එක අනිවාර්යෙන්ම කොහේ හරි ලියලා තියාගන්න, නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා කොහේ හරි මතක තියෙන තැනක සේව් කරලා තියාගන්න. අනිවාර්යෙන් මේක ඔයාට වැදගත් වෙනවා ඔයාගේ ඇකවුන්ට් එක නැවතත් රිකවර් කරගන්න ඇකවුන්ට් එකට මොකක් හරි වුණොත්. ඉතින් ඔයාලා ඇකවුන්ට් එක හදා නැති වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා ඇති. මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ රෙජිස්ටර් වෙද්දී හම්බෙන SKC token ලක්ෂ 2. ඒ වගේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතන ඔයා ඩොලර් 20ක් රෙජිස්ටර් වෙද්දී හම්බෙලා තියෙනවා වගේම ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා පොඩි පොඩි කෝඩ් එකක්. මේ කෝඩ් එක ගැන මං ඔයාට ඉස්සරහට කතා කරන්න. ඉතින් අපි මේකේ ඔප්ෂන්ස් ටික ගැන කතා කරා යම් මුලින්ම ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මෙතන chat කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒත් එක්කම ටෙම්පල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒත් එක්කම ඉතින් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් හොනා කියලා ඔප්ෂන් එකක්, ෂෙයා කියලා ඔප්ෂන් එකක් වගේම පර්සනල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙතනින් අපිට ගන්න පුළුවන් ඔයාලට පේනවා මුලින්ම යන chat කියලා ඔප්ෂන් එකට යන්න. මෙතන chat කියන තැනට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ chat කියන ඔප්ෂන් එකේ දැනට මෙන්න මේ සයිට් එකේ මෙන්න මේ ඇප් එකේ රෙජිස්ටර් වෙලා මේ ඇප් එකේ මුදල් උපයන කට්ටියගේ මැසේජස් තමයි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් මෙන්න මෙතනින් විසඳ ගන්න. ඉතින් මෙන්න මේ chat කියන ඔප්ෂන් එකෙන් ඔයාලට ලොකු චාන්ස් එකක් ගන්න පුළුවන් මේකේ මොකක් හරි ඔයාලට ප්‍රශ්නයක් ආවොත් එහෙම ඒක විසඳ ගන්න පුළුවන් ඔයාලට මෙතනදී. ඊට පස්සේ අපේ ඊළඟ ඔප්ෂන් එක ඩොලර් 30ක් අපි ගන්න ඕනේ. ඩොලර් 30 ගන්න ගිය මං ඔයාලට පෙන්ලා දෙන්නම්. ඔයා එන්න මෙන්න මෙතන තියෙනවා ටෙම්පල් කියලා ඔප්ෂන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඇති. මෙන්න මේ ටෙම්පල් කියන ඔප්ෂන් එකට ඔයා එන්න. මෙන්න ටෙම්පල් කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන light the lamp කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති light the lamp කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට යන්න මෙන්න මේ light the lamp කියන තැන ටච් එකක් දාගන්න. ඊට පස්සේ පේනවා ඇති ඔයාලට මේකේ රිවෝඩ් එකක් හම්බෙලා තියෙනවා. මෙතනින් ඔයාලට පේනවා ඇති SKC 50,000ක් හම්බෙලා තියෙනවා. හොඳයි මෙතන ඕකේ කරගෙන මෙතනින් දැන් බැක් වෙනවා. ඔයාලට දවස එකපාර මේක කරන්න පුළුවන්. ඔයාලට දවස ගාන ඉඳ මේක ඔයාගේ මේ පහළ පත්තු කරලා යන්න පුළුවන්. දැන් රිටර්න් වුණොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතන මගේ බැලන්ස් එක තිබ්බ මුදලෙන් දැන් ඩොලර් 25ක් වෙනකන් වැඩි වෙලා තියෙනවා. ඉතින් තව ඩොලර් 5ක් ඉතුරු කරන්න මේ ඩොලර් 30 හදාගන්න. ඒකට කරන්න තියෙන්නේ ඔයා එන්න මෙතන හොනර් කියන තැනට, මෙතන හොනර් කියන තැනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් මෙන්න මෙතන තියෙනවා ඉන්වයිට් කෝඩ් එක. මෙන්න මේ ඉන්වයිට් කෝඩ් එක ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. ඉන්වයිට් කෝඩ් එක ෂෙයා කරලා ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්වත් මේකට ගෙන්න ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ හරහා ලොකු කමිෂන් එකක් ගන්න. ඉතින් ලොකු කමිෂන් එකක් කියන්නේ ඒ එන එක්කෙනෙක්ගෙන් ඩොලර් 5 ගානේ ඔයාට එකතු වෙන එක තමයි වෙන්නේ. එයා ඩොලර් 20ක් හම්බ වෙනවා, ඔයා ඩොලර් 5ක් හම්බ වෙනවා. එහෙම තමයි මේ යන්නේ රෙෆරල් සිස්ටම් එක. ඉතින් මෙතන එහාට ගියාට පස්සේ මං දැන් ඊටු ඩොලර් 5ක් වඩා නම් පෙන්නන්නම්. ඔයා එන්න මෙන්න මෙතන තියෙන මෙන්න මේ ෂෙයා කියන ඔප්ෂන් එකට, ෂෙයා කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලා බලන්න පුළුවන් මේ ළඟ මේ තියෙන ඇනවුන්ස්මන්ට් එකක් තියෙනවා. මෙන්න මේ ඇනවුන්ස්මන්ට් එක ෂෙයා කරනකොට අපිට SKC token එක කලින් වගේම 50,000 දෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ෂෙයා කියලා මෙතනින් මෙයාලගේ බටන් එක. මෙන්න මේ ෂෙයා කියන බටන් එක තමයි ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් මේක ෂෙයා කියන බටන් එක ටච් කරගෙන ඔයාලට කරන්න තියෙන ඔයාගේ තියෙන ඕනම එක්කෙනෙක්ට මේක ෂෙයා කරන්න. මං දැන් කරන්නේ මෙන්න මේක මෙතනින් මේ විදිහට කොපි කරගන්න එක. මේක මේ කොපි කරගන්න. ඔයාලට වෙනද කොපි කරගත්තට පස්සේ අපිට මෙතනින් උත් හම්බුණා SKC token 50,000. මෙතනින් මං දැන් බැක් වෙන්න. බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් නේද? මෙතනින් අපේ බැලන්ස් එකට මොකද්ද උනේ කියලා බැලන්ස් එක ඔයාලට පේන ඩොලර් 30ක් වෙනකන් වැඩිලා තියෙනවා. ඔන්න අපේ රෙජිස්ටර් වෙද්දි ගන්න පුළුවන් ඩොලර් 30 අපි අරගත්තා. දැන් ඉතින් ඔයා එනවා පර්සනල් කියන ඔප්ෂන් එකට. පර්සනල් කියන ඔප්ෂන් එකට ආවට පස්සේ ඔයාලට කරන දේවල් ටිකක් තියෙනවා. මෙතන ආවට පස්සේ ඔයාලා මුලින් බලා ගන්න පුළුවන් ඉන්නේ මෙතන ඔතෙන්ටිකේෂන් කියන. මෙතන ඔයාගේ ඔතෙන්ටිකේෂන් එක අනිවාර්යෙන්ම මෙතන ඔන් වෙලා තියෙන්න ඕන. මොකද කිව්වොත් එහෙම ඔයාගේ two factor authentication එක අනිවාර්යයි ඔයාගේ account එකේ protection එකට. ඊට පස්සේ අර ගියොත් එහෙම ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න, ලැන්ග්වේජ් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයා නොටිෆිකේෂන් ඔන් කරගන්න පුළුවන් සහ ඔයාගේ හිස්ට්‍රි ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන්. වැදගත්ම දේ මෙතනින් යට ගියොත් එහෙම ඔයාලා බලා ගන්න පුළුවන් නෑ මෙන්න මෙතන තියෙනවා මෙයාලගේ ඩීටේල්ස් ටිකක් about us කියලා සෙක්ෂන් එකේ ඔයාලට පේනවා ඇති මෙතනින් contact us කියලා. මෙතන මෙයා දාලා තියෙනවා මේ විදිහට මෙයාලගේ contact කරගන්න පුළුවන් ඔප්ෂන්ස් ටික. මෙතනින් ඔයාලට මෙයාලගේ ඊමේල් එක කන්ටැක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙයාලා පුළුවන් ටෙලිග්‍රෑම් කරා කන්ටැක්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙයාගේ ඔෆිෂියල් YouTube channel එක කරා මෙයාලව කන්ටැක්ට් කරගෙන ඔයාලට තියෙන ප්‍රශ්නයක් විසඳ ගන්න. මේ තමයි බේසිකලි මේ සයිට් එක කතා කරන් තියෙන මේකේ විඩ්‍රෝල්ස් ආවම මං ඔයාලට විඩ්‍රෝල්ස් වීඩියෝ එකක් අරන් එන්න. අනිවාර්යයෙන්ම ඉස්සරහට channel එකත් එක්ක එකතු වෙන්න channel එක subscribe කරලා. අනිවාර්යයෙන් මේක ෂෙයා කරද්දි ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ කෝඩ් එක ෂෙයා කරන්න වගේ යාළුවන්ට රෙජිස්ටර් වෙන්න කියලා මෙන්න මේ කෝඩ් එක හරහා තමයි ඔයාගේ යාළුවාට සහ ඔයාට බෝනස් එක හම්බෙන්නේ. කෝඩ් එක නැත්තම් ඔයාට කිසිම වැඩක් මේකෙන් කරගන්න හම්බෙන්නේ නෑ. ඉතින් ඉස්සරහට විඩ්‍රෝල් වීඩියෝ එක හම්බෙමු. ඉතින් හැමෝටම ජය වේවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ලොකේෂන් එකේ ෆ්ලැග් එකක් තියෙනවා. ඒ කියන්නේ සිටිසන් කෙනෙක් විදිහට තහවුරු වෙන සාමාන්‍ය මේක අපේ SKC token ලක්ෂ 10ක් ලක්ෂ 10ට වැඩියෙන් තියෙන්න ඕන අනිවාර්යෙන්ම. ඉතින් මං ඔයාලට ඒ ගැන වීඩියෝ එකක් අරන් එන්නම් ඉස්සරහට channel එකත් එක්ක ඇලර්ට් එකකින් අපිට Telegram channel WhatsApp group වලට join වෙලා ඉන්න. එහෙනම් ඉතින් ඉස්සරහට අලුත්ම අලුත් වීඩියෝ ගියාම මේ වෙනම් මෙන්න මේ සයිට් එකේ වැඩ කරන මේ ඇප් එකේ දැනටත් වැඩ කරන කට්ටිය ඉන්නවා නම් පහළින් SKC වල කමෙන්ට් එකක් දාන්න විඩ්‍රෝල් වීඩියෝ තව දවස් 3කින් මං අරන් එන්නම්. එහෙනම් හැමෝටම ජය වේවා. සබ්ස්ක්‍රයිබ් තියන් ඉන්න.